Hi යාළුවනේ ඉතින් ඔන්න Shashiya Bro වදත් ආවා ටෙක් වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද ඔයාලට අරගෙන ආවේ ටෙක් වීඩියෝ එකක්. කොමඩි වීඩියෝස් වගේම මම කලින් කිව්වා විදිහට කොමඩි වීඩියෝස් වගේම ටෙක් වීඩියෝස් උත් මම අරන් එනවා ඔයාලට. ඉතින් මේක මම කතා කරන්නේ ගොඩක් කට්ටිය දන්නවා Android mini hub එක ගැන. ඒක ගැන නෙමෙයි මම කතා කරන්න යන්නේ. මේ දෙකම ගැන මම ඔයාලට කියන්නම් අද මේ වීඩියෝ එකේ. skip කරගන්න එපා බලන්න. ඒ වගේම Shashiya Bro YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. ඉස්සරහට මම ඔයාලට ගේන videos ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කවුද අකමැති තමන්ගේ TV එක smart කරගන්න? අඩු වියදමකින් පුළුවන් ද කරන්න එහෙම? හරි. ඉතින් මේ item දෙක ගැන තමයි මම ඔයාලට අද කියන්න යන්නේ. මේකෙන් ලැබෙන වාසි සහ අවාසි ගැන. ඉතින් සමහර කට්ටිය මේක දැන්ටත් පාවිච්චි කරනවා ඇති. ඉතින් පාවිච්චි කරන කට්ටියගේ එක්ස්පීරියන්ස් එක ඔයාලගේ එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලෝ මට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එතකොට මට ඒකට අදාළ වීඩියෝ එකක් මම ඉස්සරහට අරගෙන එන්න. ඉතින් මේක Dialog එකකින් හඳුන්වලා දුන්න අලුත්ම ඔප්ෂන් එක Android device එක. ඉතින් මේකෙන් ගොඩක් පහසුකම් මේ තියෙනවා. ඉතින් මේකට කලින් ආවේ මෙන්න මේක hybrid කියන මොඩල් එක. ඉතින් මේකට පස්සේ තමයි වැඩි දියුණු කරලා මේ device එක හදලා එව්වේ. වැඩි කාලයක් නැහැ මේක ඇවිල්ලා. ඉතින් මේක ගැන ඔයාලට හඳුන්වා දීමක් කරන්න තමයි හදන්නේ. මේකෙන් කරන්න පුළුවන් දේවල් සහ කරන්න බැරි පොඩි අවාසියක් තියෙනවා. ඉතින් ඒ දේ ගැන කියන්න තමයි මේ වීඩියෝ එක ගේන්නේ. අපි බලමු යාළුවනේ ඉතින් මේක unbox කරලා මොකද්ද මේකේ තියෙන්නේ කියලා. මේක තමයි hybrid box එක, hybrid decoder එක. ඉතින් මේක unbox කරලා බලමු. remote එක තියෙනවා. මේක අස්සේ තව තියෙනවා gadgetics ටිකක්, power pack එක, cable එක, ඒ ටික තියෙනවා. ඒක වැඩක් නැහැ. ඉතින් යාළුවනේ මේක තමයි මෙන්න මේ කියන hybrid box එක. මේ තියෙන hybrid decoder එක. මේකත් unbox කරලා බලමු අපි. මේකෙත් අර තියනවා වගේම HDMI cable එකයි power pack එකයි ඒ ටික තියෙනවා. මේක remote එක. ඉතින් යාළුවනේ මේ දෙකේ පොඩි අවාසියක් තියෙනවා. ඒ අවාසිය ගැන මම කියන්න කලින් මම ඔයාලට කියන්නම් මෙන්න මේ අලුතෙන් ආපු Android device එකේ තියෙන වාසි ටික. ඉතින් යාළුවනේ Dialog එකෙන් මුලින්ම වෙන මේ hybrid කියන connection එක. ඉතින් මේකේ ඔයාලට තියෙනවා Chromecast built-in එක තියෙනවා. ඒ වගේම Google Play තියෙනවා. Google Assistant ඉන්නවා. ඒ වගේම YouTube පහසුකම. ඉතින් මේ දවස්වල හැමෝම හොයන YouTube. ඉතින් යාළුවනේ මේ Android device එකට on demand video service එක වගේම YouTube පහසුකම ඒ වගේම Play Store පහසුකම තියෙනවා. වගේම Google Assistant හරිම ලේසි. ඔයාලගේ voice command එකකින් මේක ඔපරේට් කරන්න පුළුවන් පහසුකම Dialog එකෙන් හඳුන්වා දීලා තියෙනවා. ප්‍රථම වාරට මම හිතන්නේ. ඉතින් කලින් ආව මෙන්න මේ hybrid decoder එකට නම් ඒ පහසුකම නැහැ. නමුත් දවස් 3ක් rewind කරලා බලන්න පුළුවන් වගේම ඕනම TV එකකට support කරන්න පුළුවන් විදිහට මේ unit එක හදලා තියෙනවා. නමුත් මේක LED TV තියෙන අයට විතරයි. HDMI port එකක් තියෙන අයට විතරයි. ඉතින් ඔයාලා ගන්න කලින් ඔයාලගේ TV එකේ HDMI port එකක් නැත්නම් මේ දේ request කරන්න යන්න එපා. තේරුමක් නැහැ. මොකද මේකේ තියෙන්නේ HDMI port එකක් තියෙන අයට විතරයි මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් AV line එකක් හරහා බලන්න පුළුවන් කියලා හිතාගෙන TV එක smart කරන්න AV line එකක් හරහා බලන්න හිතාගෙන ඉන්නවා නම්
මේ කනෙක්ෂන් එක අරගන්න එක ඔයාලට තේරුම් නැහැ. නමුත් ඉස්සරහට මේ පහසුකම අපි මං හිතන විදිහට ඉස්සරහට මේ පහසුකම සමහරක් විට ඩයලොග් එකෙන් දෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ ගැන හරියටම දන්නේ නැහැ. මේ තියෙන ඩිවයිස් එකේ පිටිපස්සේ. ඉතින් මේකේ තියෙනවා Ethernet cable එකයි USB port දෙකක් තියෙනවා වගේම HDMI පහසුකම විතරයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ HDMI පහසුකම වගේම AV line එක ගහන්න පුළුවන් පින් 3ක් තියෙනවා. ඉතින් මේ ඔප්ෂන් එක මේකේ නැහැ. ඉතින් ඒක ලොකු අවාසියක්. ඉතින් සාමාන්‍යයෙන් normal TV එකක් පාවිච්චි කරන කෙනෙකුට normal TV එකක් කියලා අදහස් කරේ LED ස්මාර්ට් නැති වෙන්න පුළුවන්. LED TV එකක් පාවිච්චි කරන කෙනෙකුට මේ ඔප්ෂන් එකට යන්න පුළුවන්. ඒ කියන්නේ HDMI port එකක් TV එකේ තියෙනවා නම් ඔයාලගේ TV එක මෙන්න මේ Android box එක හරහා ඔයාලට YouTube පහසුකම Google service ඒ හැම දෙයක්ම ලබා ගන්න පුළුවන්. නමුත් HDMI port එකක් නැති TV එකකට මේකට කරන්න දෙයක් නැහැ. බලමු ඉස්සරහට ඩයලොග් එකෙන් මේකට ඔප්ෂන් එකක් දෙයි සමහර විට. ඒක මට හරියටම කියන්න බෑ. ඉතින් මේ ඩිවයිස් එකේදී නම් ඒ හැම පහසුකම්ම තිබුණා. normal TV එක හරි ඕනම TV එකකට සපෝට් කරන්න පුළුවන් පහසුකම මේකේ තියෙනවා. නමුත් මේකට වඩා ගොඩක් ඇඩ්වාන්ස් කරලා ගහපු මේ ඩිවයිස් එකට මන් දන්නේ ඇයි ඉතින් එහෙම දෙයක් නොදුන්නේ කියලා. ඉතින් හැමෝම ආසයි TV එක ස්මාර්ට් කරගන්න. ඉතින් ඩයලොග් එක ඉස්සරහට මේකට AV port එකක් දාලා හදලා එව්වොත් හොඳයි. මේක 4K Ultra HD පහසුකම තියෙනවා වගේම Wi-Fi කනෙක්ට් කරලා තමයි යන්නේ. මේක රිවයින්ඩ් සිස්ටම් එකට. මේකට තව 4G යුනිට් එකක් හම්බ වෙනවා. 4G යුනිට් එක ඔයාලට ඒ කියන්නේ මේකේ රිවයින්ඩ් අද දවස් තුනට රිවයින්ඩ් කරලා බලන්න පුළුවන්. ඉතින් TV guide කියන
මේ ගැන දැනුවත් වුණා කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා ෂෙයා කරන්න, ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න, අදහස් ඔයාලගේ කමෙන්ට් කරන්න. තවත් අලුත් ටෙක් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. Shashiya Bro subscribe කරලා නැති ඔයාලා හැමෝම subscribe කරලා bell icon එක click කරන්න. එතකොට ඊළඟට එන වීඩියෝ එක ඉක්මනට බලා ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම ජය වේවා.